ආයිබෝවන් හැමදාම වගේ කුකින් හට්ටෙල්ගේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා අදත් ආදරෙන් පිළිගන්නවා. හදමුද රෙස්ටුරන්ට් රසට ගෙදරදිම රසට පිසිදු ඉස්සු දෙවල් එකක්. මේ ඉස්සු දෙවල් එක රෙස්ටුරන්ට් එකකින් මේ දවස්වල ගන්න යනවා නම් අපිට ලොකු වියදමක් යනවා. ඊට වඩා හොඳයි නේද රෙස්ටුරන්ට් එකේ වගේම ගෙදරදි පිසිදු ඉස්සු දෙවල් එක හදාගන්න තියනවා නම්. ඉතින් අපි බලමු අද මම මේ ඉස්සු දෙවල් එක හදාගන්න මොනවද අරන් තියෙන්නේ කියලා. මම මෙතන අරගෙන තිනවා සුද්ධ කරගත්ත ඉස්සු ග්‍රෑම් 300ක්. තව ලොකුවට කපාගත්ත තක්කාලි ගෙඩි 3ක්, කම්මිරිස් කරල් 2ක්, කොටු කපාගත්ත ලුණු ගෙඩි 2ක්, මාළු මිරිස් කරල් 4ක් 5ක්, තලාගත් ඉඟුරු සුදු ලුණු, රම්බේ කරපිංචා. තව අපිට ඕන වෙනවා තක්කාලි සෝස් මේස හැඳි 2ක්, සෝයා සෝස් මේස හැඳක්, සීනි ස්වල්පයක්. දෙවල් එක හදාගන්න මුලින්ම අපි ඉස්සු ටික බෙද ගන්න ඕනේ. ඉස්සු ටිකට මම කලින් ලුණු ස්වල්පයකුයි කහ ටිකකුයි අත ගාලා තියෙන්නේ. තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වෙනකොට ඉස්සු ටික එකතු කරලා ඉස්සු ටික බෙද ගන්න. දැන් ඉස්සු ටික බැදිලා තියෙන්නේ. දැන් මම මේකෙන් ඉස්සු ටික අයින් කරගන්නවා. මේ තෙල් එකේම දැන් මම තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටික බැද ගන්නවා. ඉඟුරු සුදු ලුණු ටික ටිකක් බැදෙනකොට අපි ඒකට කෑලි මිරිස් මේස හැන්දක් එකතු කරනවා. කෑලි මිරිස් කළු වෙන්න බැඳ ගන්න එපා. දැන් මේ ඉඟුරු සුදු ලුණු කෑලි මිරිස් මිශ්‍රණයට අපි සෝයා සෝස් මේස හැන්දක් එකතු කර ගන්නවා. දැන් මේ වෙලාවදිම අපි දෙවල් එකට එකතු කරන සියලුම දේවල් ටික එකතු කර ගන්න ඕනේ. දෙවල් එකක තියෙන විශේෂත්වයක් තමයි අපි දෙවල් එකට එකතු කරන කිසිම දෙයක් ගොඩක් මලව ගන්නෙ නැහැ. දැන් මම මේකට කපාගත්ත මාළු මිරිස් ටික, කොටු කපාගත්ත ලුණු ටික, දෙකට පලාගත්ත අම්මිරිස් කරල් 2, ඒ වගේම කරපිංචා ටික එකතු කරලා අපේ ඉඟුරු සුදු ලුණු මිශ්‍රණය හොඳට දවට ගන්නවා. මේ ටික විනාඩි 5ක් විතර තම්බ ගන්න. රස අනුව ලුණු එකතු කරන්න. ලුණු මම මේ වෙලාවේදී පොඩ්ඩයි එකතු කළේ. මොකද මම ඉස්සු ටිකට ලුණු දාලා තියෙන්නේ. දැන් මේකට අපි බෙදගත්ත ඉස්සු ටික එකතු කර ගන්නවා. ඉස්සු ටිකෙත් මේ මිශ්‍රණය හොඳට දැවටෙන්න කලවම් කරගන්න. දැන් මේ වෙලාවේදී අපි තක්කාලි සෝස් මේස හැඳි 2ක් එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් මේ තක්කාලි සෝස් එකතු කරන ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. මම සීනි තේ හැඳකුත් මේ වෙලාවේදී මේ එකතු කරගත්තා. දැන් ඒ ටිකත් කලවම් කරගන්න. දෙවල් එකක් කිව්වහම මේ දේවල් වැඩි මලවන්නේ නැහැ. ඒකින්ද තියෙන දේවල් අපි ඉක්මනට එකතු කරගන්නවා. අවසානයේදී තමයි අපි තක්කාලි එක එකතු කරගන්නේ. දැන් මම තක්කාලි ටික එකතු කරගත්තා. තක්කාලි එක එකතු කරගත්ත ගමන් වැඩි වෙලාවක් අපි මේක ලිපේ තියාගන්න නැහැ. මේක දැන් අපි ලිපෙන් බා ගන්නවා.
තක්කාලි ටික දාලා විනාඩියක් වගේ තමයි චුට්ටක් රත් කරගන්නේ. දැන් අපේ දේවල් එක සූදානම් කරගෙන ඉවරයි. රස බලලා ලුණු අඩු නම් ඒ දේවල් එකතු කරලා ඔයාලට පිළිගන්නන්න පුළුවන්. හොඳ සුවඳක් එනවා අපේ ඉසු දෙවිල් එකෙන්. ඒ වගේම ලස්සනට පාටට තියෙනවා. රෙස්ටුරන්ට් එකේ රසටම ගෙදර පිරිසිදුවට හදලා මේ වගේ ඉසු දෙවිල් එකක් හදන්න ඔයාලා try කරලා බලන්න. අපේ රෙසිපි එක try කරලා බලලා හොඳ නම් කමෙන්ට් එකකුත් දාන්න අමතක කරන්න එපා. ඔයාලට සුබ දවසක්.